මීට වැඩිය හොඳයි හොඳයි. ඒගොල්ලා අයියෝ. මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළේට කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් දිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ උරු වල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් දෙන්නේ නෑ. අකුමුකු ගැව කියලා වෙන්නේ නෑ ඒක රැප මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හෝඩි. රැප අකුරු තුනේ තේරුම රිදම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි. ඇයි කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි. ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි. සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන්න කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට. කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වන කෙල්ලේ ඇත්තයි මට ඕන. අනුබ සිත්තම් පෑවේ රවට ගන්න මේ මව මෝඩා. පැණි ධම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින්. සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඕ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි දිය නම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. සැඩ සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින් ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින් සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින් මං සින්දු අහන බොලා ටිකට මේවා තමා මෝටි ටිං ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා ඌනා චින් චින් ගාවට විස්තර කිව්වා සීතින් බින්දන් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන් විශ්වාස නෑ මත මට හරියන්නේ නෑ කත කන්න දුන්නා කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත රුපියල වැඩි නිසා ගණන් ගන්නෙ නෑ දැන් සත උඹට මොන ගාය තිබ්බත් මට තිබ්බේ ගාය රත්ත. තුම් වැඩි වෙල ගහලා තිම්බට පිළිකා අපේ උන් ඒවා බැලුවේ හිනා වෙවි ගුලිකා හැමදාම ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා වීව්ස් එපා මහට හිතේ නෑ බං මේ කහට කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට ගැලපෙන උන් විතර ගන්නෙ මේ මගේ බහට කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. Yeah. Kelvis. Yeah. Hey. The unstoppable beast. Yeah. Yeah. ආස කළ දේවල් ආස විදියට නෑ ලැබුණේ මට කවදාවත් පාස හොයාගෙන ගිය මං ආදරේ අර්ථ නෑ ලැබුණේ මට තාමත් වෙලා විඩපත් නෑනේ වෙලාවක් වගකීම් වලට හිර වෙලා මං නෑ අවස්ථාවක් තිබ්බේ යන්න මගේ හීනට ඇතලා කවදාවත් යන්න යන්න ගිනක් වුණා මගේ හීන නෑ අතරියේ මං ගෙව්වා මගේ ගෙම කල්ල තොනි මගේ වටේ හිටපු නා විශ්වාස කරන්න ආයේ කවවත්ම එකෙක් දෙන්නෙක් හැරුණාම කියන්නේ හොඳ කවුරුත් මැරුණාම මේ ජීවිත කෙසේද තීරණය කරන්නේ නෑ වෙලාවක් අපි යන අම හැරුණාම බැඳීමක් තියෙන්නේ කොහෙද අපිව රකින්න අපිව දකින්න අනාගතේ අපේ හදලා තනලා පාර තනුවා පුතේ උඩට නගින්න අම්මේ ආයේ වඳිනම් නෑ කරන්නේ වැරදි කරපු පරණ මකල දැම්මා ඒ කාල කණි අතීතේ මගේ හීන මරණ දැන් ඉන්නේ ලස්සන ජීවිතේක වැරදි කරලා මකන්න බැරි නෑ මං යන්නේ හැරිලා ඒ මඩ වලට ආයේ මතේ ජීවිතේ නම් ඇති බාධක මැදින් ආව නැගිටලා කඩගෙන බැමි සරසන්නම් මගේ නම රනින් ගොඩකුන් හැලුනේ ගෙමෙදි මගින් එකයි දෙන්න හිටියේ ඔව් මගේ ළඟින් මොනද ලැබීම් මොනද නොලැබීම් තේරුණා මගදී චරිත මගදී රැවටුවා මව පෙන්නලා හඳ නොදන්න කාලෙදි මං යන පාරෙදි දැම්ම වෙට්ටු මාව වැටෙන්න නෑ නවතින්න නෑ ගහන වගේම වටපිටාවට දැනෙන්න අසමත් වුණ තැන් වලින් ඉගෙන ගත්තා ගොඩක් දේවල් මේ ගැලපෙන වචනයක් ගාන්නේ කොල්ලන්ගේ හිත් නිවෙයි බං. උත්සාහය අවසානයේ සාර්ථකත්වය මග පෙනෙයි බං. අලලා දාන්න එපා කිසිම දෙයක් ඈත් වුණමයි වටින්නේ බං. මගින් හැරෙන්න නෙවෙයි ආවේ ඉස්සිලා දිලිසෙන්න. කෝමාව කපපු මාව හලපු චරිත මෙහෙට එන්න. ගිනි ගන්න ටිකයි තියන්නේ මං සෙල්ලම ඇවිලෙන්න. ඝන කැලවක වුණත් හැදිලා ලෝකෙට ලස්සනට පිපෙන්න. රිදෙන්න කියන්නේ වචන කඩන් යන්න පපු මැදින් විදගෙන ඒකයි විශේෂත්වය. අනිතුන්ට වඩා මාව කැපිලා පේන. ඉබේම නෙවෙයි මෙතනට ආවේ අතරලා හැමදේම. වෙලේම. මොලේ වට කැරකුනේ අම්මා කිව්ව වචන හැම වෙලේම. සිත්තමක් උනේ මං විසින් මං හදාගත්ත චිත්‍රයක. අපි හැමෝටම ඇති අපි විසින් ඇඳ ගන්න චිත්‍ර දිස්නෙට. කවදාවත් අතරින් එපා ඒ චිත්‍ර ගින්නෙන් දැවෙන්නට. කවදාරි දිය එහි ඉන්න හැබෑ වෙන දිනක් එන. Yeah. Don't miss the chance. The unstoppable beast. අවදි ලෝටා. මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා. මං ඉරාජ් නොෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥයන් පිස්සු හුත්තන් කරදි සුකුරුත්තන් පොඩි උන් පුද්දයිද පිදිය යුත්තන්. අඹ ගස් කප්පන්න පොර කන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන්. බං මං අග තෑන් පාත් පුක නොදීමෙන්. වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා ගිහින් අහපන් බිග් ඩොගීගෙන්. මලගේ කුතුහල ඒ නටන එක ඇරුණම වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා කාංචනා තැප බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස්ගලගේ මලේ නගේ පෙනුමෙන් මේක ආතල් වගේ ලෙසට පෙනෙයි මුත් අයියා දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසුතැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරි උන් එහෙම්ම. දැන් නියවනවා එහෙන් මෙහෙන්. මං උන්ට පෙම්මාව උන්ට වෛර ගෙන දෙම්. පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනො නින්ද. තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොටුවක් තියලා. නවකයෝ හිතනවා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගාන් ඉන්නේ තීන්ත. දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත්ද? පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා. මාලි ආත්මා. හුකනවා තමයි හැම මාත්මා. ම එක මැජික් එකක් ලු කලාත්මා. මේවා අහලා කෙනෙක් හැදෙනව ඇති කෙනෙක්ට වැදෙනව ඇති පස්සේ වෛර බැඳෙනව ඇති. මලිට්ට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ මලිත් ගහද්දි චංචලාට ඇඬෙනව ඇති. ඒ කෝණි වහල් හිට් මාව අහන ෆාදර් සාදුත් පූසාරිත් හම්බිත් රඟප බැලන්ස් කරමි ලයික් ප්‍රභු සංගීත්. මදුව උඹට වඩා රයිම් කරනවා උත්තෝ නංගිත් මගේ. අමර දේව ගියේ පණ්ඩිත් වගේ හාල් පාරු රැප් කරනවා චණ්ඩිත් වගේ. දැනුම පොතට උනා ඒ ගිය කණ්ඩිත් වගේ. අඩුම මොන හරි බලමන් රාමු රන්දිකගේ කන කන හිල්. ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට චිල්. පිරිමි ගෙවන්න ඕනලු බිල් ට හිකෙන බිල් ගෙවලලු රනිල්. වචන දැඩිලු මං ගානට වැඩිලු මේ අහිංසකයාට කාන්තාවෝ ඩැඩිලු. මං ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු. උඹ දන්න මමයි මම දන්න මමයි උඹ නොදන්න මමයි මම නොදන්න මමයි. අනුයි කනුයි සරිතුයි සුරිතුයි සෙට් වෙලා ෆෝසම් එකක් කරා වගේ තමයි. හේ රැප් එපා වෙයි මට චන්දි මාල් ගාව සතයක් නැති වෙච්ච දවසක මගේ සින්දුවේ හුක් එක ගහන්න චබීට දෙනවද එහෙම ඇති වෙච්ච දවසට? ඒත් නෑ. බුදු සාදු කිව්ව විදියට නම් අපි සැවොම ලෙඩින් ඒකට වෙන බේත් නෑ. ඒ තේරෙන්නෙත් නෑ. කමක් නෑ. උඹත් නෑ. මමත් නෑ. නමක් නෑ. නමක් නෑ. නමක් නෑ. නමක් නෑ. නමක් නෑ. මේකට නමක් නෑ. ඒකට කමක් නෑ. කමක් නෑ. කමක් නෑ. හුකනවා නමක් නෑ. ඇති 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 ඇති. The Unstoppable Beast. Yeah, this is Wiz, Kill Viz. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මව තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක්. දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක්. කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත් තට්ට. මගේ පැත්තෙන් හිටියේ එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං. දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් අතැකීම් මම වෙන්න හදන්නේ බං කිං. ඒ පාඩුව යන්න මං ඇවිසුවත් වඩු ගන්නවා බෝනස් පිටින්. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට් එක. උඹලා බොරුව පෙන්නලා යන හැදුවන්නේ සෙල්ලමේ උඩටම. කෝ උඹලා කෝ මට පේන මං ඇවිත් ඉන්නේ ගොඩක් දුර. මම දුප්පතෙක් මම දන්නවා කට නෑ මමනේ මසුර පුර. ඒ දුඹල අඳුර මැදි එළිය හොයාගෙන මං ඇවිද තනියෙන් ගත හිතට සවිය අනාගත හින මවගෙන ඒ වෙනුවෙන් අඬගෙන කඳුළු පිසද සිනසෙමි මං තනියම හීන වලට නෑ පමාව ගරහපු උන්ට නෑ මගේ සමාවක්. උඹලව නලවන්න පිනවන්න සනසන්න හදවන්න කෙලවන්න වෙන මං කලාවක්. ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ කවුරු ඉන්නේ බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගනි උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තෙමුණා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්කේ. සමහර වෙලාවට අතරමං වෙලා මම හොයනවා මම කවුද? ඔව් මං කවුද? තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑනේ ලප අවංකයිද මම මං වගේ එකයි ඉන්නේ එම ළඟ. ඒ අලන්නේ මං එක පිට එක එක ෆ්ලෝස් අදාළ නෑ මට උඹේ තුරුම් බුඩෝ මේ වචන රස්නේ මං දෙන්නේ දැන් හදට මේවට වැදිලා ඩෝප්. ඒ වෙනස් කරද්දි මං ෆ්ලෝස් වටේ ඉන්න කෙල්ල කිව්වේ ෂෝක්. ඔව් තිබ්බේ අත මං පිටියට මේ සෙල්ලම උස්සන ඩෝ. ඒ ඔන්න පිරිසක් මං කරන්නම් හැක්කේ තරම් මගේ වචන ප්‍රබලයි අපලයි කියලා දේවල් මං නොකර හිටියේ නෑ කරපු දේවල් දැන් සඵලයි. ඒ අතරමැදින් හතර වටින් චරිත නඩත්තු කරන උන්ගේ කයිවාරු විතරයි. ඒ දෙපැත්ත කොටවල අගේ ඉඳ කන කන නරියෝ නාවල මං ඉවරයි. ඒ පෙනලෙම මැද ගිලේ එපා මට සැනසිල්ල හුරුයි ඕන කට මම විඳ දුක ඇති වෙන අපි ඉන්නේ නැති වෙන අගමට ලැදි වෙන ලබා ගන්න දේවල් ලබා ගන්න එපා පැකිලෙන්න හීන වලට පණ දෙන්න හදවතට කන් දෙන්න දුක දැනෙන තැන් වලින් අමාරුවේ වෙන් වෙන්න පිටිපෙන විදියට එපා චරිත මනින්න ජීවිතේ අමාරු කඩලු හිතේ හයියේ පනින පාරක් ලැබුණු වාරයක් ගත්ත ප්‍රතිඵලයක් දැන් ඒක ධනයක් මතක නම් වනයක් දුක් විඳ කලයක් වැටුණ ගොඩ සැරයක් හැමදේම පැනයක් සල්ලි උනා ගින්න පිච්චුණා මිනිස්සු ගොඩක් අය කිව්වේ මට පිස්සු ඒ පිස්සු කියපු සෙල්ලම පස්සේ දිව්වා දන්නේම නෑ ඒ සෙල්ලම මාව ඉස්සුවා. The unstoppable beast. වැළඳගත්ත ඉපදෙනකොට නැති බැරි කම ගොඩක් කෙලව ගත්ත හැම තැනකම තිබ්බ උඩින් නම මගේ කොපි කරේ නෑ කවුරුත් උඹ වෙන්නේ නෑ මාම සම කරන්න පිස්සුද උඹලට මාව. ඇයි ඇයි උඹ වෙන්නේ මාම සම කරන්න පිස්සුද උඹලට මාව. හැමෝම කරන්නේ රංගපෑමක් අවස්ථාව අනුව. ඔව් මම වාරේ මගේ එනතුරු මග බැලුව. ඉක්සු ගොඩක් දෙන්න මගේ වෙලාව අනුව. මතක් වෙන්න ගොඩක් උන්ට මාව මග හැලුව. දියුණුවේ මග පොඩි කාලේ ගැව දන්න ඒත් පිළිගත්ත මම ඇගේ සුන්දර අන්න ලෝකෙ දෙවිවරු වගේ මුල් ගුරුවරු වුණ. අම්මයි තාත්තයි තමයි පන්න ගොඩක් අතපසු වුණ. මේක මගේ තැන මුල ඉඳන් පැල වුණ. එකට ඉඳලා යටින් කපන උන්ව අඳුරගත්තා මම පිණි ජඹු නැති කාලේ මේක අඹ වාරේ මල් සින්දු හැල කොල්ලෝ අද රැප රජ වුණ. මචං දුන්න පොළු පාර මගේ කැරකෙන තනුවට කොල්ලෝ ගත්ත මට හූ කිව්වා නරි වෙනුවට කියපු කෑල්ල දැකලා මාව තාම හොට්ටු පෙරුවට. ඕල් මතක ඩිලීට් කරා උඹ මගෙන් යනකොට ආදරේ සූම් එකක් මම ඩේටා කාඩ් එක කෙල්ල කියන වෛරස් එකේ මම වෙන මාක්ස් එක කාලේ කාපු වොච් එක අතැරුණු කැච් එක මිස් වුනේ මැච් එක ලිස්සන බං පිච් එක. උන්න ලොකු උන්න බොරු ආදර කැස මගේ ලක් එකේ අඩිය අඟලටම බැස්ස අහිංසක කෙල්ලෝ යන්න එපා දැක්කම ගස ජරා කෙල්ලෝ ගැන කිව්වේ මම උන්න නිසා පිස්ස වගේ ජීවිත ලොකුවට පෙරදුණු තැන ගොඩක් කෙටි වගේ ජල බින්දු රැඳි අග තන දින දින දියුණුවටම යන ගොංකම සමහරු කිව්වා වටිනව පස්සේ අහු අන්න අතර ගත්ත දේවල් කටට දාගන්න බැරි හැත්ත කියවනකොට ආන් ඉන්න බැරි ඒවා තමයි ඇත්ත. පොත සුදු උඹගේ ඇතුළ කළු නැත අඩ ගුරු තුඹ සතර කළු මැණික් කැතද අල්ලන්න එපා ලොකු අතු ඒවැ මැද කුණ වගේ ගත්ත ගමන් පෙත්ත උඹේ බහිනවද උන්න මං අවංක වෙල ලොකුවට කෙල උන්න උඹට තේරෙන්නේ නැති මගේ ආදරේ වගේ චීන උන්න. දැන් උඹට මම මේ කප් එක අවුල්ද? යකෝ උඹත් ඇඳන් ඉන්න ඩෙනිමක් මාත් ඇඳන් ඉන්න ඩෙනිමක්. මිනිස්සුයි බං ඇඳුම් හදන්නේ ඇඳුම් මිනිස්සුන් හදන්නේ නෑ. ජීවිතේ වරදගත්ත මම වැටෙන ආයි බිමටම අත දෙන්න කවුරුත් නැහැ මගේ තනියට වැරදුණු දැන් ජීවිතේ ආයි හදගෙන නැගිටින හදන්නේ මං ලෝකෙත් හොලගෙන. බලකවන මගේ පුරෝලා හිටියට කාලය විසඳයි කොද යන්නේ දිගටම. උදේ පන්දර නැගිටින්නේ වලාකුළු මැද්දේ මට මාවත් අඳුර ගන්න බැරි හැත්තේ.